හලෝ මගේ මායා පැටවුනේ කොහොමද ඉතින්? ඔන්න ඔයාලා ගොඩාක් ආදරේ කරන අරුංගල් 26 මං අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි වැඩි විස්තර කතා කරන්නේ නැතුව කතාව අහලා ඉමුකෝ. අහස් wait for me. Oh god අහස්. කෙසේ හෝ පූජිගේ දෑතින් මිදී ඈවද පසෙකට කර තෙදස් ශාවිල්යා වෙත හැරුණා පමාවට ඇසුරතින් මුව වසාගෙන රෝහල් කාමරය දෙසට දිව ගොස්ද අවසන්ය. දැන් කුමක් කරන්නද? ඇගේ බිඳුණු සිත කෙසේනම් හදන්නද? එය තබා තමා නිසාවෙන් මොනරියගේ දෑසින් වැඩුණු කඳුළුවලට තමාටම සමාවක් නොලැබෙනු ඇත. තෙදස්ගේ සිත ඔහුටම හඬනගා කියානට විය. එතැන් සිට What's this nonsense පූජි? තෙදස් පූජනී හට එසේ පවසමින් ශාවිල්ලා පසු පසින්ම ගියේය. එහෙත් ඈ ගිය මගම ගිය නමුදු ශාවිල්ලා රෝහල් කුටියට ගොස් ద్వාරයද වසාගත්තාය. නමුදු ඈ දොරගුළු නොදැමුවාය. ඇගේ දෑස් වලින් කඳුළු කඩා වැටේ. තද නින්දේ වුන් කවීෂ් හා සිහිනි අවදි වූයේ ద్వාරය විවරවන හඬටය. එකිනෙකාගේ තුරුලේ වුන් යුවල ගැස්සී ගොස් හැරෙන්නට විය. පසුව කවීෂ්ගේ දෑස් විසල් කරගෙන ඔහු බැලුවේ කඩා හැලෙනට ආසන්න වැහිබර දෑසක් මෙන් වත සරසාගෙන තමා දෙස බලා හිඳිනා සිය සුදු මැණිකවය. කවීෂ් කලබලයෙන් සිහිනිව සිය තුරුලෙන් මෑත් කර නැගී සිටියේ තත්පරයටය. සුදු මැණික මොකද මේ? ඇයි අඬන්නේ? ශාවියෝ ඇයි මේ මොකද උනේ කෙල්ල? කවි අයවයි මවයි බයනකල් කතා කරන්නකෝ. නැත්ත. ඇය හඬ අවදි කරන්නේම නැත. පැමිණි විගස සියදේ තිබූ ගමන්මලු සියල්ල පසෙක ඇති මේසේ තබමින් ශාවිල්ලා කවීෂ තුරුළු කරගත්තේ. පෙරදා රැයේ තුරුලට යාමට හෝ ඔහු නොසිටි සාංකාව නිසාමය. ඇය මහා හයියෙන් හඬා වැටෙන්නට විය. ලොකු එයා ශාවිල්යාට සිදුව පිළිබඳව කවීෂට පැවසීමට අවැසිමුත් ඉකිය නිසාවෙන් ඇගේ වදන් මුව තුළම ගොළුව ඇත. කවීෂ් සිහිනිට දෑස්වලින් කීවේ කිසිවක් නොපවසන ලෙසය. එම විධානයට අනුව සිහිනිද පසෙකට වූවාය. කවීෂ් ශාවිල්යාට ඇති තරම් හඬන්නට හැරියාය. අහස් please open the door. අහස් please don't do this to me. මිදුරාරින් අහස් මට මෙහෙම කරන්න එපා. ඒවර පිටතින් ඇසුනේ තෙදස්ගේ හඬය. ඔහුගේ හඬට ශාවිල්යාගේ හැඬුම මහා හැඬුමක් දක්වා වර්ධනය විය. එසේනම් එයා යනු නැවතත් ඔහුමය. කවීෂ් එසේ සිතුවේය. ශාවිල්යා සිය පපුතුරටම ගුලි කරගෙන කවීෂ් අත්වල තිබූ සෝෆාවේ අසුන් ගත්තේය. මිනිත්තු 10ක් පමණ ඇය හඬා වැටුණි. මෙතෙක් වේලා ద్వාරයට කතා කළ තෙදස්ගේ හඬ නැවතුණේ. තෙදස් උන්නේ කලබලයිනි. ඇය හඬාගෙන ගිය ආකාරයට තෙදස්ගේ දෑස් ඉදිරියේ යලි යලිත් මැවී පෙනෙන්නට විය. ඇගේ හැඬුම්ද තරමක් දුරට කුටියෙන් පිටතට ඇසේ. බලාහිඳ ద్వාරය හරින්නේම නැති තැන තෙදස් අගුල කරකවා රෝහල් කුටියට ඇතුළු වූයේ. කවීෂ්ගේ ගිනි පිටවන දෑසත් දුටු සිහිනිගේ වික්ෂිප්ත දෑසත් ඔහු මතටම වැටෙනා විටය. ශාවිල්යා නම් දෑස් උස්සා හෝ ඔහු දෙස කෙලින් බැලුවේ නැත. අහස් look at me. I will explain everything. මන් දිහා බලන්න අහස් මං හැමදේම පැහැදිලි කරන්නම්. තෙදස් කලබලයෙන් සූදානම් වූයේ ශාවිල්ලා අසලට යාමටය. එහෙත් නැත. කවීෂ් සිය දැඩි බැල්ම තෙදස් මතට විතැන් කළේ. ඉන් ඔහු පුළුසා දැමීමට තරම් කේන්තියෙනි. Stop Mr. තෙදස්. Mr. කවීෂ්. තෙදස්ගේ හඬ උස්සූයේ කවීෂ්ගේම විධානයටය. මන්ද ඒ සිය නිල් මොනරියයි. ඇය හඬාම හෙම්බත්ව ඇත. දෑස්ද ඉදමී ඇත. නාසය රත්තු වී ඇත. ඇගේ ඒ විලාසය තෙදස් මහා පසුතැවීමකට පත් කර තිබුණේ. ඇය එසේ විඳවිය යුතු අයෙකු නොවේය. සිය ප්‍රේමය හේතුවෙන් සැමදා සතුටින් සිටිය යුතු යුවතියකි. නමුදු මේ එය සිදු නොවිය යුත්තකි. නොවිය යුත්තකටත් වඩා එය හදිසි වරදවා වටහා ගැනුමකි. මිස්ටර් තෙදස් get out. එළියට යන්න.
මිස්ටර් කවීෂ් උන දේ ගැන පොඩ්ඩක් අයිසෙක් get lost. කවීෂ්ගේ වත කේන්තියටම රතු වී ඇත. ඔහුගේම ස්වරූපය ශාවිල්ලා හෝ සීනි හෝ කවදාවත් දැක නොමැත. එනිසාම ශාවිල්ලා තව තවත් ඇතිගත්තාය. සිහිනි ඇයව තමාට තුරුළු කරගෙන ඇගේ හිස පිරිමදිමින් උන්නාය. ඇගේ ඒ අසරණ විලාශය කවීෂු තව තවත් යක්ෂාවේශ කිරීමට තරම් සමත් විය. අනේ ලොකු ශාවිල්ලාගෙන් පිටු වූයේ එපමණකි. ඇය ශනිකව හුස්ම ගැනීමේ අසීරුවකට පත්ව සිහිසුන් වූයේ කවීෂ්ගේ දෑත මතමය. කවීෂ්ට ඉහිලුම් නැතිවිය. ඔහු ෂණයෙන් ඇයව ඔසවා ගත්තේය. පසුව හීයක වේගයෙන් ඔහු ඇදුනේ වෛද්‍ය කුටිය කරාය. තෙදස්ද සිහිනිද දෙදෙනාම කවීෂ් පසුපස ඇදුනේ පැටලුණු මනසිනි. අහස් ඇයි එහෙම ෆේන්ටුනේ ඔකෝඩ්. කලබල වෙන්න එපා. අහස් ටිකක් පැනික් වුණාම ඔහොම වෙනවා. කවි අයියට තරහා ගිහින් තියෙන එකයි. එයා ඒ වෙලාවේ කියපු දේවල් හිතට ගන්න එපා. ඇත්තටම ශාවිට එච්චර ෂොක් එකක් වෙන තරම් මොකක්ද උනේ තෙදස්? ශාවිල්ලාගේ පිළිසඳරෙන්ම තෙදස් පිළිබඳව හොඳින් දැනුම් සිහිනි මෙමින් විමසුවේ ඔහුවන් තරුණයෙකු අතින් සිය මිතුරියට කිසිදු නරකක් සිදු නොවන බව දන්නා නිසාවෙනි. තෙදස්ත උන්නේ ගැහෙන හදිනි. ඒ නිසාම සිය සිතැඟි බෙදා ගැනීමට ඔහුට කෙනෙකු අවශ්‍යම බව දැනුනි. ඔයා අහස්ගේ යාළුවා නේද? ඇයි එයාව මෙහෙම ෆේන්ට් උනේ? උදේ මාත් එක්ක ගෙදරින් හොඳට පිටත් වුණ කෙල්ල නෙමේ. මට බය හිතෙනවා. බය වෙන්න එපා. අපි ඉන්නේ හොස්පිටල් එකේනේ. කවි අයියා ශාවිට මුකුත් වෙන්න දෙන්නේ නැහැ. ඊයේ මගේ යාළුවෙකුගේ බර්ත්ඩේ පාටි එකක් තිබ්බා. එයා ගර්ල් කෙනෙක්. මම ඒකට යනවට අහස් කැමති නැති නිසාම මම ඒකට ගියේ නැහැ. ඒ ගර්ල් දැන් අහම්බෙන් හම්බ වුණා. මාව දැකපු ගමන් එයා මාව හග් කළා. ඒක දැකලා තමයි අහස් ඔය අඬාගෙන දුවගෙන ආවේ. ෂිට්. මට අහස් නතර කරගන්න බැරි වුණා. එහෙම වුණා නම් මේ තරම් අහස්ට සීරියස් වෙන්න දෙන්නේ නැහැ. මම එයාව කාම් කරගන්නවා දෙයියනේ. පව් මගේ කෙල්ල. තෙදස් ඔය පවසන්නේ හිතේ වේදනාවටය. සිහිනිද එය අසාවුන්නේ තෙදස් සිදුවට කිසිසේත් වගකිව යුතු නොවන නිසාවෙනි. ශාවිල්ලා නිතර දෙවිලේම පිරික්සන වෛද්‍යවරයාද මේ රෝහලේම හිඳීම කවීෂ්ගේ මද සැනසුමකට හේතු විය. ඔහු එම වෛද්‍යවරයා සොයා ඔහුගේ රෝහල් කුටියට ශාවිල්ලාද රැගෙන ගොස් ඇයව එම වෛද්‍යවරයාට පිරික්සීමට ඉඩ හැරියේය. ඒ අතරම කවීෂ්ගේ දුරකථනයේ නාද වූයේ සිය මවගේ නාමයෙනි. හෙලෝ අම්මා මම පස්සේ ගන්නද මං ඩොක්ටර් ළඟ ඉන්නේ. ඇයි මොකද උනේ ලොකු පුතේ මොකක් හරි කරදරයක්ද? අම්මා කලබල වෙන්න එපා. සුදුමැණික පොඩ්ඩක් ෆේන්ට් වුණා. මං එයාව ඩොක්ටර් කෙනෙක්ට පෙන්නන ගමන් ඉන්නේ. දෙයියනේ මගේ කෙල්ල සුදුදු ඊයේත් මහරෑ හොඳටම ඇඬුවා. ඔයා නැතුව පාළු වෙන්න ලොකු පුතේ. ඇයි එකපාරම මේ ළමයාට මෙහෙම වුනේ? මොකක්? අම්මා දැන්ද කියන්නේ සුදුමැණික නඩන්න හොඳ නැහැ කියලා අම්මා හොඳටම දන්නානේ. ඇයි මට ඊයේ රෑම කෝල් කරලා කිව්වේ නැත්තේ මේ ගැන? ෂිට්. සුදුදු කිව්වේ ලොකු ඔයාට කියන්න එපා කියලා. ෂිට් මං ගන්නම් අම්මා. කවීෂ්ට දැනුනේ සිය ලොවම එකවර බිමට පතිත වූවා වැනි හැඟීමකි. මන්ද එසේනම් පෙරදා රැයේ තමා ඇහා නොසිටීමත් ඇගේ මේ යළි ව්‍යාකූලතාවයට බලපානට ඇත. තමා ඇගේ සුව පහසු සිතා ඇව තමා සමග රෝහල් කුටියට ගෙන්වා නොගැනීම පිළිබඳව ඔහු යළිත් පසුතැවුණේය. ඇයට අවැසි ප්‍රතිකාර කිරීමෙන් පසුව ඇයව සාමාන්‍ය රෝහල් කුටියකට මාරු කරන්නට විය. එහෙත් තවමත් ඇයව සිහිය ලබා නොමැත. ඇය දැඩි කම්පනයකට ලක්ව ඇති බවත් සුළු මොහොතකින් ඇය යථා තත්ත්වයට පැමිණෙන බවත් ඒ පැමිණි පසු යළිත් ඇයව කම්පනයට පත් නොකරන බවත් ඇගේ වෛද්‍යවරයා කවීෂට දැනුම් දුන්නේය. කවීෂ ශාවිල්ලාගේ සුරත අල්වාගෙනම ඇය දෙස බලාගෙනම හිඳී. මට සමා වෙන සුදුමැණික මං ඊයේ මට මගේ ළඟට ගන්න තිබුණා. කවීෂ්ගේ දෑසින් රූරා වැටුණු කඳුළු බිඳක් විත් ශාවිල්ලාගේ සුරතේ නැවතුණා. ඈ නිසල්මන්න
වෛද්‍යවරයා පිටව ගිය සෑනින් සිහිනි හා තෙදස් දෙදෙනාම කුටියට පැමිණියේය. තෙදස් නම් පැමිණියේ පහරක් කෑවද කම් නැතැයි සිතා සිය මොනරියව දමා තමා නොයන බවට දැඩි වඩිතන් කරගනිමිනි. කවීෂ් හිස ශාවිල්ලයාගේ සයනයට බර කරගෙන හිඳි. නමුදු සිහිනි සමග තෙදස් කුටියට පැමිණෙන හඬ ඔහුට ඇසුණි. මිස්ටර් තෙදස් මං මේ අන්තිම හොඳින් කියන්නේ කරුණාකර මෙතනින් යන්න. නෙවර්. අහසට සිහියනකම් මං ඉන්නවා එච්චරයි. කවීෂ් තවත් කිසිවක් පැවසුවේ නැත. මන්ද ඔහු සිටියේ පෙරදා රැයේ තමා අතින් සිදු වූ අතපසුවීම පිළිබඳව සිත් ඇවුලෙන. සිහිනි බියෙන් සිටියේ මේ තරුණයන් දෙදෙනා ගැටුමකට මුල පුරාවි කියාය. නමුදු කවීෂ්ගේ ආවේගයටත් තෙදස්ගේ ආවේගයටත් ඉඩ තැබීමට සිදු වූයේ තවමත් සිහි නොලදම සිහිනයෙන් කොඳුරන නිල් මොනරියගේ හඬ සමන වැකුණෙනි. හංස ඇගෙන් නික්මුණේ ඒ වදන් පමණකි. ඇගේ සයනයේ අනෙක් පසෙන් තෙදස් සැනකින් ගොස් ඇගේ අනෙක් අත අල්වා ගත්තේ දැල්සේ කඳට පුරවාගෙනම. අහස් wake up. I am here my princess. ඔහුගේ වදන් කවීෂ්ට අසාවුන්නේය. ඔහුගේ පස වරදක් ඇතුවා හෝ නැතුවා ඔහු සිය නිල් සුදුමැණිකට පණ දෙවැනි කොට ප්‍රේම කරන බවට ඒ වදන් සාක්ෂිය. කවීෂ් සිය හිස උස්සා මේ තරුණයා දෙස බැලුවේ දැන්නේ. සිහිනි කුටියේ ආයිනකට වී මේ සියල්ල දෙස බලා වුණාය. මගේ ඔළුව. ශාවිල්ලා දැස් හැරියාය. දැස් හැරිසැනින් ඈදුටුවේ තමාගේ දකුණු පසින් සිටින සිය ලොකුවත් වම් පසින් සිටින සිය හංසයාවත්ය. ඇය සැනකින් තෙදස්ගේ අත අල්වාගෙන ඔහුට තුරුල් විය. සියල්ලන්ගේම දැස් වික්ෂිප්ත විය. අහස් බබී ඇයි මේ? කවුද එයා? ඒ කෙල්ල කවුද හංස? නරකම නරකයි ඔයා. මට එපා ඔයාව. අහස්කෝ calm down. ඒක ඉවරයිනේ. කෝ මේ බලන්න දරුවෝ. ඒක ඉවරයි. හරිද? අනේ හරි. දැන් ඒක ඉවරයි. මගේ හොඳ අහස්නේ. ආය අඬන්න එපා. ඔයාට හොඳ නෑ දරුවෝ. තවත් අනේ ඇයි කියමින් තෙදස්ගේ ලයෙහි ඇයි ගුලි වූවාය. සිය ලොකු දෙස හොරැහින් බැලුවාය. සිහිනි දෙසත් හොරැහින් බැලුවාය. කවීෂ් සිතුවේ තමා පෙරදා රැයෙහි ඇය අසලින් නොසිටියාට ඇය තමා හා උරණව මේ තරුණයාගේ තුරුලට ගොස් ඇතැයි කියාය. ඔහුට සිත් වේදනාය. හදද රිදුම්ද. රිදෙන හදින් ඔහු රෝහල් කුටියෙන් පිටතට පැමිණියේ. කර කියාගත දෙයක් නොහැකිය. කියාගත නොහැකි හැඟුම් ගොන්නම් සිත තුළ තෙරපවාගෙන. To be continued. ඔන්න ඉතින් අරුංගල් 26 කොටස අරන් ආවා මම. මොකද හිතෙන්නේ ලොකුට දුක හිතිලා මොනා කරයිද? කතාව ගැන දැනෙන දේ කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ බලන්න. කතාව ලස්සන නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් මම ඉක්මනට අලුත් කොටස අරන් එන්නම් මගේ මායා පැටවන්නේ. හරිස්සමට ඉන්න. bye bye.